දකින්නේ අමුතු සතුන් විශේෂයක්. මේ සතුන් විශේෂ පණ තියෙන සතුන් නම් නොවේ. මොවුන් හඳුන්වන්නේ ස්ට්‍රාන්ඩ්බීස්ට් ලෙසයි. ස්ට්‍රාන්ඩ්බීස්ට් එහෙම නැත්නම් බීච් ඇනිමල්ස් ලෙසින් හඳුන්වන මෙම සතුන් විශේෂය නිර්මාණය කරලා තියෙන්නේ නෙදර්ලන්ත ජාතික ඉංජිනේරුවෙකු වන තියෝ ජැන්සන් විසින්. තියෝ ජැන්සන් උපත ලබන්නේ 1948 දී වන අතර ඔහු මෙම නිර්මාණ කිරීමට ආරම්භ කරනු ලබන්නේ 1990 දී පමණි. මෙම සතුන්ගේ හැඩයගත් නිර්මාණය කර ඇත්තේ PVC පට ආධාරයෙන් වන අතර සුළං බලයෙන් තනිවම ගමන් කළ හැකි ආකාරයට නිර්මාණය කර ඇත. මෙම නිර්මාණ කලාවේ සහ ඉංජිනේරු තාක්ෂණයේ අපූර්ව සංකලනයක් ලෙස හැඳින්විය හැක. මේ තියෝ ජැන්සන් ඔහුගේ නිර්මාණයන් පිළිබඳව දක්වන අදහස්. You should try it sometime. The small amount of wind produced by somebody's mouth picks up by degrees to become a breeze, and in some cases a full-fledged storm. ආකාරීත්වය සඳහා යොදා ගන්නා මෙම ක්‍රමවේදය හඳුන්වනු ලබන්නේ ජැන්සන් මෙකනිසම් නමින්. You'll find in every Strandbeest a sort of backbone, and this backbone, it makes a circular movement like this, and this circular movement is transformed into a walking movement written down. And you see, as soon as the pencil is on the ground, it draws more or less a straight line. Strandbeest, they always walk and they stay on the same level. And that's because of the shape of this curve with the flat bottom. මේ ඔබ දකින්නේ ඇනිමෝටෝ රයිනෝසිරස් නැමැති නිර්මාණයයි. තියෝ ජැන්සන්ගේ ආభాසයෙන් බොහෝ පිරිසක් මෙවන් නිර්මාණ කිරීමට පෙළඹී ඇත. අප මේ ඉදිරිපත් කරන්නේ එවන් නිර්මාණ කීපයක්.